හෙලෝ කොල්ලෝ කෙල්ලෝ සෙට් එක. ඉතින් අදත් තව ගේමින් නෙතා YouTube channel එකෙන් තවත් අලුත් වීඩියෝ එකක්. ඉතින් අද ගෙනල්ලා තියෙන ඉතින් අලුත් channel එකෙන් අලුත් වීඩියෝ එකක්. ඉතින් පරණ channel එක නෑ දැන්. ඉතින් අලුත් මේකෙන් තමයි ඉස්සරහට වීඩියෝ ටික ඔක්කොම දාන්නේ. අද ගෙනල්ලා තියෙන ඉතින් ලෝකේ තියෙන අමුතුම ඇකවුන්ට් පහ. ඉතින් සමහර ඒවා ඉතින් ID එක පුදුමයි, සමහර ඒවා ඇකවුන්ට් එක දැක්කම පුදුමයි, සමහර ඒවා ලයිට් දැක්කම පුදුමයි. ඒ වගේ අමුතුම ඇකවුන්ට් පහක් ගෙනල්ලා තියෙන. ඉතින් channel එක මේ අලුත් channel එක ඉතින් subscribe කරලා තියාගන්න. ඉතින් මේ ගිව් එකක් තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බැලුවොත් විතරයි ගිව් එක ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එකේ කෝඩ් එකක් යනවා. ඉතින් තැනින් තැන ඒ කෝඩ් එකේ කෝඩ් හය අකුරු හයක් තියෙනවා. වීඩියෝ එකේ තැනින් තැන තමයි ඉතින් අකුරු හය තියෙන්නේ. ඉතින් වීඩියෝ එක අන්තිම වෙනකම් බැලුවොත් කෝඩ් හය හොයාගන්න පුළුවන්. කෝඩ් එක කමෙන්ට් එකක් දැම්මාම ඉතින් පළවෙනි හරිම කමෙන්ට් එකට ඉතින් දෙනවා වීක්ලි ලයිට් එක. ඉතින් වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. ඉතින් අපි යන් ඉතින් පළවෙනි ID එක පැත්තට. ඉතින් පළවෙනි ID එක පැත්තට ගියාම ඉතින් මේකේ තියෙන්නේ 1 2 3 4 5 6 7 8. ඔන්න ඔහොම තමයි ඉතින් ID එක ගහන්න ඕනේ. ඊට පස්සේ තියෙනවා ඉතින් FP G GM Remy X කියලා සකුර ඇකවුන්ට් එක. ඇකවුන්ට් ඉතින් මෙහෙම තමා තියෙන්නේ. ඉතින් සකුරා හිප් හොප් තියෙන සීසන් එකේ ඉඳන් ඇකවුන්ට් එකක්. ඉතින් මේකේ ලයික් බලන්නකෝ, ලයික් තියෙන එක 4 කෝටියක්. ඔව්නේ කෝටි 4ක් නේ. ඔව් මේ කෝටි 4ක් ලයික්. ඉතින් ගිල්ඩ එකක් තියෙනවා මමි කියලා, මමි ඊවා ටීම් කියලා ගිල්ඩ එක. ඉතින් ගිල්ඩ එකේ ලීඩර් මෙයාම තමා. අර බැජ් එක තියෙන්නේ සයෝනාරා මේ ඇවටාර් එක නේ, ඇවටාර් එක. ඊට පස්සේ මේ පැත්තෙන් ඒක එකයි ස්කාර් එකයි දාලා තියෙනවා මැක්ස්. ඊට පස්සේ වෙපන් පැත්තට ගියාම ඉතින් පැරපල් එක නම් මැක්ස් නෑ, අනිත් ගන් ටික නම් ඔක්කොම මැක්ස් වගේ. මෙහෙම තමයි ඉතින් පළවෙනි ID එක පැත්තට තියෙන ප්‍රයිම් 8 ඇකවුන්ට් එකක්. මේකේ ID එක 1 2 3 4 5 6 7 8 කියලා තමයි ඉතින් ID එක තියෙන්නේ. ඊට පස්සේ ඊළඟ ID එක මේක නම් ඉතින් ඔයගොල්ලෝ දන්න කෙනෙක්ගේ ID එකක් ගහන්නේ. 1 2 3 4 5 6 7 8. මෙන්න ඉතින් ඔයගොල්ලෝ කවුරුත් දන්නේ KDAFK. Account එක පැත්තට ගියාම ඉතින් මෙහෙම තමයි තියෙන්නේ. ලෙවල් එකේ ලයික් තියෙනවා 1,62,000ක්. මේ පැත්තෙන් කිට් ටික මෙහෙම දාගෙන ගිහින් තියෙනවා. එන එන ඉවෙන්ට් එක ඔක්කොම කවර් කරලා ඉතින් ප්‍රයිම් 8 ඇකවුන්ට් එකක්. ඉතින් උම්මට කියන්නේ ප්‍රොක්සි කියලා දාලා තියෙන්නේ. FB account එක TikTok account එක මේ පැත්තට දාලා තියෙනවා. ළඟදී ඉතින් වීවැජ් කියන කොල්ලෙක් තමයි ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මාස්ටර්පීසස් කියලා ගිල්ඩ් එකක ඉන්නේ. මේ පැත්තෙන් ගියාම වෙපන් පැත්තෙන් ගියාම මේ මෙයාගේ ඇකවුන්ට් එක ඔක්කොම ඒවෝ ටික මැක්ස් ද කොහෙද? ඔව් ඒවෝ ඔක්කොම ටික මැක්ස්. මෙහෙම තමයි ඇකවුන්ට් එක තියෙන්නේ. අපි යන් ඉතින් ඊළඟ ID එක පැත්තට. මේ ID එක තමා පහේ අටක් නේ. 1 2 3 4 5 6 7 8. මේ ඇකවුන්ට් එක බලන්න. ලයික් තියෙනවා 3,394,000ක්. බූයා ඩේ එකේ ඔක්කොම ටික දාගෙන ඉන්නේ. මේකේ ලෙවල් 55 ID එකත් පහේ අටක්, නමත් පහේ අටක්. ඊට පස්සේ බූයා පාස් එකේ ටිකත් පහේ අටක් දාලා තියෙන්නේ ඉස්සර ටිකේ. ඉස්සර ඔක්කොම ටික දාලා තියෙන්නේ පහේ අටක්. ඊට පස්සේ ඉතින් ප්ලේ කරලා නෑ. ප්‍රයිම් නම් නැති නේ, ප්‍රයිම් ටිකක් නෑ නේ. ටොප් අප් නම් කරලා නෑ. ටොප් කරලා තියෙන්නේ ප්‍රයිම් එකට යන්නේ. ටොප් අප් කරලා තියෙන්නේ ප්‍රයිම් එක බැහැලා තියෙන්නේ මං හිතන්නේ. මේකේ මේ ID ඔක්කොම නිකන් අනේ මන්දා. ඊට පස්සේ අපි යන් හතරවෙනි ID එකද? අනේ මං මතකත් නෑ. ඊළඟ ID එක පැත්තට යන් ඉන්නකෝ. ඊළඟ ID පොඩ්ඩක් ඉන්න බලන්න. 16යි 20යි 7002 නෑ 7002. මේ අයි මේක ඩයිලෑන් ප්‍රොස් කියලා තියෙන්නේ. ලයික් තියෙනවා ඈ එක නෑ නේ මේ 3යි 4යි කොහමද? 1,243,000ක් ලයික් තියෙනවා. සීසන් එකේ ඇකවුන්ට් එක. මේකේ පුදුමේ කියන්නේ මේ බැජ් ටික කොහොමද?. අම්බෝ සල්ලි ඉතින් කන ඇදිනේ. මේ ID top කෙනෙක්, ඒ කියන්නේ මේ අපේ ලංකාවේ නෙමේ පිටරට ටොප් කරන කෙනෙක්, ඒ කියන්නේ ID වල ටොප් දාන කෙනෙක්. බැට් ටික නම් තනිකර පිස්සුවක්. ඉතින් මේ කොල්ලා ගිල්ඩ් එක නෑ, ලෙවල් 71 දැන් නම් ඉතින් ප්ලේ කරන්නේ නෑ වැඩි, ඇකවුන්ට් එක ලොග් වෙලා එනවා විතරයි වෙන්නේ නැති. පට්ට ඇකවුන්ට් එක. ඊළඟ ID එක ඉතින් පැත්තට ගියාම තියෙන්නේ 83යි 42යි 44යි 08යි 58 කියලා. ඉතින් මේ තියෙන්නේ වීක් ලයිව් කියලා තමයි ඇකවුන්ට් එකේ තියෙන්නේ. එන්න තමයි ලොබි ඇනිමේෂන් එක තියෙන්නේ. ඉතින් මේක ඉතින් ඔයගොල්ලෝ කවුරුත් දන්නවා ඉස්සර මේක අශීලා අයියගේ ඇකවුන්ට් එක. මේක ගැන ධනුක අයියත් වීඩියෝ එකක් දාලා තිබ්බා. මේකේ ලයික් තියෙනවා 65,587ක්. ගිල්ඩ් එක තියෙන්නේ ගෑන්ග් ඔෆ් ලයිව් කියලා. බූයා පාස් පැත්තට ගියාම ඔක්කොම බූයා පාස් දාලා තියෙන්නේ 55. 55 බූයා පාස් ටිකක් තියෙන්නේ. දැන් නම් මේ වීක් නේ, ෆීක් නේ, ෆීක් ලයිව් කියලා තියෙන්නේ නම. මේ පැත්තෙන් ජෝකර් ටික දාගෙන තියෙනවා. මේ මාක්ස් එක, මේ මාක්ස් තියෙනවා, මේ කිට් එක තියෙනවා. මේකත් නිකන් අර ඉස්සර බලපු KDF K ගේ ඇකවුන්ට් එක වගේම තමයි. ඉතින් මේක ඊට කලින් හදපු එකක්. කොල්ලා ප්‍රයිම් 18 ඉතින් මෙහෙම තමයි ඉතින් ඇකවුන්ට් එක තියෙන්නේ. අපේ අන්තිම ඇකවුන්ට් එක තමයි ඉතින් ඒ විදිහට බැලුවේ අපි. මේක ඉතින් දැන් කෝඩ් එකක් යන්නේ නැති, ඉතින් ඒ කෝඩ් එක පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. ඉතින් වීක්ලි ලයිට් එකක් ඔයගොල්ලෝ දිනා ගන්න පුළුවන් හරියට දැම්මොත්. එහෙනම් ඉතින් අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. ඉතින් ගිහින් එන්නම්. ඉතින් මේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉතින් ඉස්සරහට වීඩියෝ ටික මේ චැනල් එකෙන් තමයි වැටෙන්නේ. සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉතින් අදට ගිහින් එන්නම්..